සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා හැම දිනාටම. අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ජීවිතයේ විවිධ අභියෝග මැදින් ගොඩනැගෙන හැඩ ගැහෙන ජීවිතයක තියෙන වටිනාකම සම්බන්ධයෙන්. එක ගමක සමීපව ගෙවල් දෙකක් තිබුණා. මේ ගෙවල් දෙක වෙන් වුණේ පුංචි වැටකින්. එක මිනිස්සෙක් මේ වැට අයිනේ තමන්ගේ ඉඩමෙන් මල් පැලයක් හැදුවා. අනිත් ඉඩමේ මිනිස්සයා මේක දැකලා ඒ විදිහෙම ඒ වගේම මල් පැලයක් ගෙනල්ලා වැට අයිනේ තමන්ගේ ඉඩම පැත්තෙමුත් හිටෙව්වා. දෙවෙනියට පැලේ හදපු මිනිස්සයා පළවෙනියට පැලේ හදපු කෙනාට අභියෝග කරන්න වගේ නිතරම තමන්ගේ පැලේට සැලකිලි දක්වන්න පටන් ගත්තා. හැමදාම වගේ වතුර වක් කරනවා. නිතරම පොහොර දානවා. හොඳට හොයලා බලනවා. හැබැයි පළවෙනියට පැලේ හදපු මිනිස්සයා එච්චර සැලකිල්ලෙන් තමන්ගේ ගහට සලකන බවක් වෙනුනේ නැහැ. අත්‍යවශ්‍යම වුණොත් පැලේට වතුර ටිකක් දානවා. අත්‍යවශ්‍යම වුණොත් පැලේට පොහොර ටිකක් දානවා. ඉතින් ඒ විදිහටයි ඔහු සැලකිලි දැක්කුවේ. කොහොම හරි කාලය ගත වෙලා ගියා. දෙවෙනියට පැලේ හදපු මිනිස්සයාගේ පැලේ අර හොඳට පොහොර ලැබෙනවා, හොඳට වතුර ලැබෙනවා. මේකත් එක්ක බොහොම ලස්සනට ඉහළට නැගිලා ආවා. එක දවසක් මහා විශාල වැස්සක් වැහැලා මේ වැට දෙපැත්තෙන් මහා වතුරක් ගලාගෙන ගියා. දෙවෙනියට පැලේ හදපු මිනිස්සයාගේ ඒ ලොකුවට හොඳට හැදිලා තිබුණ පැලේ මේ වැස්සත් එක්ක හොදාගෙන ගිහිල්ලා තිබුණා. පැලේ තිබ්බ තැනක්වත් හොයාගන්න පුළුවන්කමක් නැහැ. මේ මිනිස්සයාට හරි ප්‍රශ්නයක් මේක. මගේ පැලේ හොඳට ලොකුවට හැදිලා තිබුණා. එහා පැත්තේ මිනිස්සයාගේ පැලේ ඒ විදිහට ලොකුවට සරුවට හැදිලා තිබුණේ නැහැ. හැබැයි ඒ පැලේ ඉතුරු වෙලා මගේ පැලේ ගලවගෙන ගිහිල්ලා. ඇයි මෙහෙම වෙන්නේ නැත්තේ මේ මිනිස්සයා කල්පනා කළා. එයාට හිතා ගන්න බැරි වුණා ඇයි එහෙම වෙන්නේ නැත්තේ කියලා. මේ මිනිස්සයා අවසානයේදී එහා පැත්තේ ගෙදර මිනිස්සයාගෙන් අහනවා ඔබ මේ විදිහටයි පැලේට සැලකුවේ. මම මේ විදිහටයි පැලේට සැලකුවේ. මගේ පැලේ හොඳට ලොකුවට සරුවට හැදිලා තිබුණා. ඔබේ පැලේ එහෙම හැදිලා තිබුණේ නැහැ. ඇයි මගේ පැලේ ගලවගෙන ගිහිල්ලා ඔබගේ පැලේ ගලවගෙන ගියේ නැත්තේ කියලා. ඊට පස්සේ ඒ පුද්ගලයා පිළිතුරු දෙනවා ඔබ නිතරම ඔබගේ පැලේට වතුර දාන මම දැක්කා. නිතරම පොහොර දාන මම දැක්කා. ගහ හොඳට හැදිලා තිබුණා තමයි. ඒ වුණාට ඒ උඩින් ලැබිච්ච සැලකිලිත් එක්ක ඒ ගහට යටින් ශක්තිමත් වෙන්න බැරි වුණා. ඒ කියන්නේ මම මගේ පැලේට අත්‍යවශ්‍ය වෙලාවට විතරයි පොහොර දැම්මේ වතුර දැම්මේ. ඒ නිසා එයා පුරුදු වුණා වතුර හොයාගෙන යන්න. පොහොර හොයාගෙන යන්න. ඒකත් එක්ක මගේ පැලේ මූල පද්ධතිය ගොඩාක් ශක්තිමත් වුණා. හැබැයි ඔබගේ පැලේ මුල් ටික ශක්තිමත් වෙන්නට එහෙම අවකාශයක් ලැබුණේ නැහැ. ඔබ ඒකට සලකපු ආකාරයත් එක්ක. ඒ නිසා තමයි මගේ පැලේ ඉතුරුනේ ඔබගේ පැලේ ගලවගෙන ගියේ. මේ වගේ සැඩ පහරකට විතරක් නෙවෙයි ඉඩෝරයකට උනත් ඔරොත්තු දෙන්නට මගේ පැලේට හැකියාව තියෙනවා කියලා ඔහු විස්තර කළා. අපිට මේ කතාවෙන් තේරුම් ගන්න තියෙන්නේ ඉගෙන ගන්න ශිෂ්‍යයෙක් වේවා ව්‍යාපාරයක් කරන කෙනෙක් වේවා මොනෑම කටයුත්තක යෙදিলা ඉන්න කෙනෙක් හෝ වේවා විවිධ අභියෝග මැද බාධක මැද තමන්ගේ ගමන යනවා නම් ලොකු අත්දැකීමක් ඔහුට ලබා ගන්න පුළුවන්කම ලැබෙනවා. ඒත් එක්කම ඔහු ලබන පන්නරය ඕන තැනක පවතින්නට පුළුවන් ආකාරයට නොවැටි ඉන්නට පුළුවන් ආකාරයට ලොකු ශක්තියක් බවට පත් වෙනවා. මේ වගේ හරවත් කතාවකින් නැවතත් හමු වෙමු.